වර්තමානයේ බොහෝ දෙනෙකුගේ අවධානය තියෙන්නේ පිටරටකට ගිහින් තමන්ගේ අනාගතය සාර්ථක කරගන්න. ඒ සඳහා විවිධ ක්‍රම තියෙනවා. උදාහරණය විදියට PR apply කිරීම, direct work visa, student visa, business visa වගේ දේවල්. මේ ක්‍රම වලින් රටකට යන්න පහසුම විදිය තමා ස්ටුඩන්ට් මයිග්‍රේෂන්. මම මේ පේජ් එකකින් බලාපොරොත්තු වෙනවා ඒ පිළිබඳ කැමැත්තක් ඉන්න අයට මම දන්න විදියට තොරතුරු ලබා දෙන්න. ඔයාලව අප්ඩේට් කරන්න. හැබැයි මම මුලින්ම කියන්න ඕනේ මම මයිග්‍රේෂන් ලෝයර් කෙනෙක්වත් ලයිසන්ස් මයිග්‍රේෂන් ඇඩ්වයිසර් කෙනෙක්වත් නෙවෙයි. හැබැයි මම මේ ස්ටඩි ඇබ්‍රෝඩ් ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු 20කට වඩා අත්දැකීම් තියෙන ළමුන් සෑහෙන පිරිසකට විවිධ රටවලට යන්න උදව් කරලා තියෙනවා. ඒක නිසාම මට මේ ගැන සෑහෙන අත්දැකීම් තියෙනවා. මම ඉදිරියේදී විවිධ සිසුන් සම්බන්ධයෙන් මට ඇති එක්ස්පීරියන්ස් ඔයාලා එක්ක බෙදා ගන්නම්. එහෙනම් අද ඉඳලා මම දන්න දේවල් ඔයාලා එක්ක ෂෙයාර් කරන්නම්. මම හිතනවා ඒකෙන් ඔයාලට යම්කිසි දැනුමක් ලැබෙයි කියලා.